Okay, ඉතින් ඔන්න අද අරගෙන අවිලා තියෙන්නේ Lavalier microphone එකක් up 10 Lavalier up කියන microphone එක. ඉතින් මේ වීඩියෝ එක හරහා මේ product එක අපි unbox කරලා මේකේ සම්පූර්ණ review එකක් තමයි අරගෙන එන්නේ. ඉතින් තාමත් subscribe කරලා නැත්නම් පළාතේ රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. ඉතින් box එක ගත්තාන් පස්සේ මේ වගේ premium look එකක් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේකේ side එකේ up 10 Lavalier up කියන microphone එකේ logo එක බලා ගන්න හම්බ වෙනවා. පිටිපස්සේ features ටික අපිට බලා ගන්න අවස්ථාවක් දෙනවා. Clip on mic for smartphone, DSLR, camcorder, audio recorder සහ PC වලට omnidirectional condenser microphone නම් එක ඒ වගේම high quality condenser කියලාත් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. low handling noise ඒ වගේම include lapel clip ඒ වගේම battery from wide screen කියන adapters බලා ගන්නත් අවස්ථාව මේ product එකේදී අපිට බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම මේකේ specifications ටිකත් පල්ලෙහැදී බලා ගන්න අවස්ථාව තියෙනවා. languages දෙකකින් මේ box එක ඇතුලේ තියෙන මොනවද කියන එකත් අපිට එතෙන්දී බලා ගන්න අවස්ථාව තියෙනවා. මේකේ side එකේදී for smartphone, camcorder, DSLR, audio recorder, PC සහ extractor කියලා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේ වගේ device වලට මේක compatible කියලාත් මේකේ සඳහන් වෙලා තියෙනවා. Okay, ඉතින් අපි දැන් බලමු මේකේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපිට මෙන්න මේ විදිහට box එක unbox කරන්න පුළුවන්. මේක කලින් මම එකපාරක් unbox කරා. නැත්නම් ඊට වඩා ගොඩක් ලස්සනට තමයි මේක pack කරලා තිබ්බේ. ඉතින් මුලින්ම අපිට paperworks ටික ඒ වගේම අපේ 1 year voucher එක සහ warranty card එක බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඒකත් එක්ක මේ තුනේ paperworks එක ගොඩක් ලොකු paperwork එකක් අපිට බලා ගන්න පුළුවන්. සම්පූර්ණයෙන් මේක කවුරුත් දන්නේ නැත්නම් මේක පාවිච්චි කරන්න මේක ගොඩක් වැදගත්. ඒ වගේම අපිට මෙන්න මේ විදිහට අපේ මයික්‍රොෆෝන් එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. පොඩි බැගේජ් එකකුත් එක්ක. ඒ කියන්නේ අපිට ඒක රැගෙන යන්න තනින් තනට ගෙනියන්න ගොඩක් වැදගත්. ඒ වගේම අපිට මේකෙදී cover එකක්, mic එකට cover එකක් සහ ඒ වගේම battery එකක් මෙතෙන්දී බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මේ battery එක අපිට smartphones වලට අවශ්‍ය වෙන්නේ නැහැ. cameras වලට වගේ අපි භාවිතා කරනවා නම් මේ battery එක අපිට මේක ඇතුළට දාලා භාවිතා කරන අවස්ථාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මෙන්න මේ කියපු කාරණා ටික තමයි අපිට box එක ඇතුළේදී බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් මෙතනදී මේකේ paperworks ගැන නම් විශේෂයෙන්ම සැලකිලිමත්වයක් දක්වන්න ඕනේ. මොකද ඔයා මේක කලින් පාවිච්චි කරලා නැත්නම් paperworks එක අනිවාර්යයෙන්ම කියවලා බලන්න. මේකේ සම්පූර්ණ full guide එකක් තියෙනවා කොහොමද මේක setup කරගන්නේ සහ මේකේ වෙන්නේ මොකද්ද කියන එක ගැන. ඒ වගේම මෙතනදී අපි microphone එක ගත්තාන් පස්සේ මේකත් එක්ක ඇවිල්ලා තියෙන box එකේදී අපිට microphone එක mute කරන්න, එහෙම නැත්නම් mic එක off කරන්න, ඒ වගේම ඒක mobile වලට switch කරන්න, ඒ වගේම මේක camera වලට switch කරන්න පුළුවන්. අපි මේක භාවිතා කරන device එක අනුව ඒක අපිට අවශ්‍ය විදිහට switch කරන්න පුළුවන්. ඒ වගේම මෙතනදී voice range එකක් මම හිතන්නේ මෙතන තියෙන්නේ අපිට එතනත් වෙනම switch එකක් විදිහට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මෙතනදී උඩ 3.5 mm headphone port එකක් අපිට බලා ගන්න අවස්ථාව ලැබෙනවා. මේක ගොඩක් වැදගත් වෙයි. අපි microphone එකක් සාමාන්‍යයෙන් computer එකට එහෙම නැත්නම් mobile එකකට plug කරන් පස්සේ අපිට ඒකේ voice output එක ගන්න නම් මේක නැවත unplug කරන්න වෙනවා. නමුත් එහෙම කරන්න අවශ්‍ය නැහැ. මේකෙදී අපිට මෙතනින් කෙලින්ම headphone මෙතන අපිට අපේ headset එක ගහන්න පුළුවන්. එහෙම නැත්නම් earphone නම් මෙතනට plug කරන්න පුළුවන්. ඒක හරහා අපිට voice එක එවලෙම audio එක record කරනවත් එක්කම record කරලා ඉවරන පස්සේ අපිට voice එක අහන්න පුළුවන් microphone එක unplug කරන්න නැතුව. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි විශේෂයෙන්ම මේක හරහා තියෙන්නේ. මේකේ mic එක ගත්තත් ගොඩක්ම premium look එකක් තියෙන microphone එකක් තියෙන්නේ. ඒ වගේම මේක cover එකත් එක්ක දැම්මන් පස්සේ ඒක අනිවාර්යෙන් දාලා තමයි භාවිතා කරන්න ඕනේ. ඉතින් ඒ විදිහට noise එක ගොඩක් ඒක physically reduce කරනවා. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි විශේෂයෙන්ම අපිට මේක හරහා බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. මේකෙදී අපිට විශේෂයෙන්ම මෙන්න මෙතන battery එක දාන තැන සහ මේක මෙතන කෑල්ලක් තියෙනවා. ඒක හරහා අපිට මේක අපේ එක shirt එකට එහෙම නැත්නම් අපේ කලිසමට මේක හිර කරගන්න පුළුවන්. ඒ කියන්නේ microphone එක මේ box එක වගේ තියෙන කොටස. ඉතින් ඒක කරගන්න මෙන්න මේක මේ විදිහට දෙපැත්තෙන් තද කරන්න ඕනේ. එතකොට මේක සම්පූර්ණයෙන්ම මේ යකඩ කෑල්ලක් වගේ තියෙන අපිට clip කරගන්න අන්න ඒක අයින් වෙනවා. ඉතින් battery අපිට වෙනමින් අවශ්‍ය නම් මේක කැමරාවකට වගේ භාවිතා කරනවා නම් battery අපිට මේ තියෙන package එකෙන් අයින් කරගෙන battery භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඊට පස්සේ බැටරි දාද්දි මෙතන පිටිපස්සේ කෑල්ල අපිට පල්ලෙහාට මෙහෙම තද කරන් පස්සේ මේක ගැලවෙනවා. එන එතනට අපිට බැටරිය මෙන්න මේ විදිහට ප්ලග් කරන්න සහ මේක ඇතුළට දාලා මේක හදා ගන්න අපිට අවස්ථාවක් තියෙනවා. ඒක හරහා අපිට සාමාන්‍ය කැමරාස් වලට වගේදී වැඩ කරන්න අවස්ථාවක් තියෙනවා. කැමරා එකකට මේක ප්ලග් කරනවා නම්. ඉතින් කේබල් එක 600 cm ඒ කියන්නේ මේක මීටර 6ක විතර දිග කේබල් එකක්. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි මේ මයික්‍රොෆෝන් එක හරහා අපිට බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. අපි දැන් බලමු අවසාන වශයෙන් මේ මයික්‍රොෆෝන් එකේ quality එක මේකේ voice එක edit කරන්න නැතුව unedited voice එක කොහොමද කියලා.
ඉතින් මේ රෙකෝඩ් වෙන්නේ මේ මයික්‍රොෆෝන් එක හරහා රෙකෝඩ් කරන වොයිස් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක තමයි සවුන්ඩ්ස් ක්වොලිටි එක බෑග්ග්‍රවුන්ඩ් එකේ මම මෙතනින් ටිකක් ඕපන් ප්ලේස් එක. ඒ වගේම මම මෙතනදී නොයිස් රිඩක්ෂන් කිසිම දෙයක් කරන්නේ නැතුව තමයි මේ කතා කරන්නේ. සහ කිසිම එඩිට් එකක් නැතුව මේ දින්න ඔරිජිනල් වොයිස් එක මේ මයික්‍රොෆෝන් එකෙන් ඇහෙන. ඉතින් මේක තමයි අපිට ගන්න පුළුවන් සවුන්ඩ්ස් ක්වොලිටි එක මේ මයික්‍රොෆෝන් එක හරහා. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි අපිට මේ up10 Lavalier up කියන මයික්‍රොෆෝන් එක හරහා බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් මේක මම Daras එකෙන් තමයි order කරේ. ඔයාලට පුළුවන් Daras එකෙන් order කරන්න description section එකේ මම link එක දාලා තියෙනවා. ඒ වගේම ඒ link එකට ගියාන් පස්සේ මේකේ price range එක බලා ගන්නත් අවස්ථාවක් තියෙනවා. මේක budget price එකට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් Plexstone shop එකේ හරහා ඔයාලට මේක මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා Daras එකේ. link එක තියෙනවා ගිහින් අනිවාර්යයෙන්ම ඔයාලට අවශ්‍ය නම් මේ Lavalier up microphone එක මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. එන ඔයාලගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එකකින් හමු. ඔයාලා හැමෝටම ජය වේවා.